සුබම සුබ දවසක් කියලා මිකී බ්‍රෝ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කිසිම සයිට් එකක් ගැන කිසිම දෙයක් නෙමෙයි කතා කරන්න යන්නේ. මගේ අලුත්ම channel එක වෙන POD මිකී බ්‍රෝ YouTube channel එක ගැන පොඩි හැඳින්වීමක් කරන්න ආවේ. හරිද? ඉතින් මේ channel එකෙන් ඔයාලට මම කියලා දෙන්නේ POD design කරන්න අවශ්‍ය idea ටික තමයි මම මේ channel එකෙන් ඔයාලට දෙන්නේ. හරිද? ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක කරා රෙඩ් බබල් ගැන. ඉතින් ඔයාලා ඒක බලලා ඒක රෙජිස්ටර් වෙලා වැඩ කරන්න රෙජිස්ටර් වෙන්න පුළුවන්. හරිද? මේක රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට ඩිසයින් කරන්න අයිඩියා නැත්නම් හරි මොකද්ද මේ දවස්වල හොඳ ඩිසයින් කරන්න මොන වගේ එකක්ද කළොත් හොඳ කියලා ඔයාලට අයිඩියා එකක් නැත්නම් අන්නේ අයිඩියා එක දෙන්න තමයි මම මෙන්න මේ channel එක හැදුවේ. හරිද? ඉතින් ඒ වගේම ඔයාලට මම දෙන ඩිසයින් එකේ මේ main keyword 10ක්. හරි. මොකද ඩිසයින් එකක් අප්ලෝඩ් කරාම ඔයාලා මගේ මෙන්න මේ වීඩියෝ එක බලුවා නම් මේකේ පෙන්නනවා මම keyword කියලා જાතියක් දාන්න තැන. අන්න එතෙන්ට දාන්න ඕනි keyword 10ක් මම ඔයාලට දෙනවා. හරිද? එතකොට ඔයාලට තියෙන්නේ මම දෙන ඩිසයින් එක ඔයාලට කරලා අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. හරිද? ඉතින් මේ ඔයාලට මම මේ ගැන වැඩි විස්තරයක් මගේ මෙන්න මේ channel එකේ POD Miky Bro කියන channel එකේ මම දාලා තියෙනවා. හරිද? ඉතින් ඔයාලා මේකට සෙට් වෙලා ඔයාලගේ ඉන්කම් එක හදාගන්න. හරිද? ඉතින් මේක මේ ලොකු වීඩියෝ කරන channel එකක් නෙමෙයි. පොඩි වීඩියෝ කරන්නේ. මේකේ සම්පූර්ණයෙන් ඔයාලට ඩිසයින් අයිඩියා තමයි දෙන්නේ. හරි? POD ඩිසයින් අයිඩියා තමයි දෙන්නේ. ඉතින් මේකත් එක්ක ඔයාලා ලෑස්තිලා ඉන්න මෙන්න මේ කියන red bubble sasel එතකොට printify printable t-spin t-public තියෙන ඔක්කොම Amazon එකේ තියෙන merch එකේ design වලට ඔයාලට දාන්න පුළුවන් account හදලා ඉතින් ඒ design idea ඔක්කොම දෙනවා මම මෙන්න මේ channel එක හරහා. හරිද? ඉතින් ඔයාලට ඒක බලාගෙන design එක කරලා upload කරලා පාඩුවේ නිදාගෙන ඉන්න තමයි තියෙන්නේ. මොකද print on demand කියන්නේ නිදාගෙන ඉතියත් සල්ලි වෙන method එකක්. හරි. ඉතින් ඔයාලා මම හිතනවා මේ channel එකට join වෙලා ඔයාලගේ income එක හදාගන්නයි කියලා. ආවට ගියාට වැඩ කරන්න ලෑස්ති වෙන්න එපා. හරියට වැඩේ කළා ඔයාලා game එකක් ගා ගන්න. ඉතින් මේ channel එකේ වීඩියෝ එකකින් වීඩියෝ එකක් ගේනවා මම. ඉතින් ඒක පොඩ්ඩක් බලලා මොකද මේ channel එක ගැන පොඩි හැඳින්වීමක් කරනවා. ඉතින් ඔයාලට ඒකත් බලලා ඔයාලගේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.